අපි කවුරුත් දන්නවා නොවැම්බර් මාසේ 14 වෙනිදා තමයි මහා ශ්‍රම දානේ පැවැත්වෙන්නේ නේද ඒ කියන්නේ මේ රටේ ජනතාවට දීර්ඝ කාලයක් තිස්සේ වමනාවක් තිබුණා මේ කැත පිළිනු උණු අප්‍රසන්න පාර්ලිමේන්තු වෙනුවට පිරිසිදු පාර්ලිමේන්තුව අපේ ජනාධිපතිවරයා ජයග්‍රහණය කළාට පසුව ඉතා කෙටි දවසකින් අපි පාර්ලිමේන්තුව විසිරුව හැරලා නොවැම්බර් මාසේ 14 වෙනිදාට අන්න පාර්ලිමේන්තුව පිරිසිදු කිරීමේ කාර්යභාරය මේ රටේ ජනතාව අතට අපි දීලා තියෙනවා හැබැයි ජනතාව නොවැම්බර් 14 වෙනිදා පාර්ලිමේන්තුව පිරිසිදු කරන්න කලින් සමහර අය ස්වේච්ඡාවෙන්ම පිරිසිදු වෙනවා එහෙම නේද විශේෂයෙන්ම හම්බන්තොට අවුරුදු 88කට පස්සේ පොඩි කාලයක් නෙවෙයි හොඳයි අවුරුදු 88කට පස්සේ නමනේ චන්ද පත්‍රිකාව දැනට හරියටම ඇත්තට ගණන් හිලව් හදන්න බැරි වුණත් නිකන් අපි හොයලා බලපුවාම දැනෙනවා 60කට වැඩි පිරිසක් ස්වේච්ඡාවෙන්ම පිරිසිදු වෙලා තියෙන බව දැන් ඉතුරු කාර්ය නොවැම්බර් මාසේ 14 වෙනිදා මේ රටේ ජනතාව අකුරට ඉටු කරන බවට අපට විශ්වාසයක් තිබෙනවා. ඒ මොකද අපි ජනාධිපතිවරණය ලබාගත්තු ජයග්‍රහණය ස්ථාවර ජයග්‍රහණයක් බවට පරිවර්තනය කරන්න නම් නොවැම්බර් මාසේ 14 වෙනිදා ශක්තිමත් බලවත් පාර්ලිමේන්තුවක් ජාතික ජනබලවේගය විසින් ලබාගත යුතුයි. මොකද හම්බන්තොට තත්ත්වය හරි පැහැදිලි හැමදාමත් අපිට බොහෝ ජයග්‍රහණ ගෙනත් දුන්නේ මේ හම්බන්තොට දිස්ත්‍රික්කේ අපි අසීරුතම අවස්ථාවල අපේ දේශපාලනයේ කොඩිය අත් නොහැර ඉදිරියට අරගෙන යන විශාල දායකත්වයක් දුන්නේ මේ හම්බන්තොට ජනතාව එනිසා අපි විශ්වාස කරනවා මේ හම්බන්තොට දිස්ත්‍රික්කේ නම් සැකයකින් තොරව ශක්තිමත්ම බලයක් නොවැම්බර් මාසේ 14 වෙනිදා ජාතික ජනබලවේගයට ආරම්භ වෙනවා හරි පැහැදිලියි